දිනෙන් දින උණුසුම් වන මැතිවරණ වේදිකාවේ පළ වූ අදහස් කිහිපයක් දැන්. 2020 එක්සත් ජාතික පක්ෂයේ මේ වෙනකොට හොඳට එළියේ රණ්ඩු. මේ මැතිවරණේ ඒ පැත්තේ අවුල තියෙනකොට මේ පැත්තේ තියෙන පොඩි පොඩි මනාප ගැටලු නැත්තේ නෑනේ. සමහර වෙලාවට නිකන් අපි සියඹලා ගෙනායම නෑ වගේ කතා කරන ප්‍රාදේශීය දේශපාලඥයින්. නමුත් ජනතාව ඉන්නේ කවුරු එක්කද කියලා ඔබ අපි දන්න. පිස්සු කලබල වුණාට දොස්තරලා කලබල වෙන්නේ නෑනේ. අපිට ඒ දවස්වල සලකපු වැඩි හොඳට මතකයි. අපි පාරේ ඇවිද්දවන්න තමයි සමහරු කතා කරේ. එසේ වුණත් ඒ සියල්ල අමතක කරලා රට වෙනුවෙන් ජාතිය වෙනුවෙන් අපි සීළු දෙනා අද එකතු වෙලා වැඩ කරනවා. ඉතින් ඒක නිසා මම හිතන්නේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂයත් යම්කිසි විදිහක කැපකිරීමක් කරන්න ඕන. විශේෂයෙන්ම ඔවුන්ගේ අපේක්ෂකයන් කටපරිස්සම් කරගෙන මේ වෙලාවේ අදහස් දක්වන්න ඕන. මොකද කතාවක් තියෙනෝනේ වවුලෑ ගෙදර ගියා නම් එළිලා ඉන්නේ දැනගන්න ඕන කියලා. අතරම එක්සත් ජාතික පක්ෂයේ අභ්‍යන්තර අර්බුදය හරහා මේ පක්ෂය ඊටාම දරුණු ලෙස පෙරහීමකට ලක් වෙලා තිබෙනවා. ජනතාව අතරේම කණ්ඩායම් දෙකක් පිළිබඳවම විශ්වාසය නැති වෙලා තිබෙනවා. ඉතින් සියල්ලටම විකල්පය හැටියට මේ රටේ ජනතාව තෝරගත් 69 ලක්ෂයක් ජනතාවගේ බලාපොරොත්තු වලින් රටේ රාජ්‍ය නායකත්වපත් ජනාධිපතිතුමා කෙරෙහි එදා ඡන්දේ නොදුන්නු පිරිස පවා අද ශක්තිය දෙන්න එකතු වෙලා තිබෙනවා. ජනතාවට තමයි විනය පරීක්ෂණය කිරීමේ බලය දීලා තියෙන්නේ. ජනතාව විනය පරීක්ෂණය කරලා ජනතාව දෙන්න ඕන තීන්දුව අගෝස්තු මාසේ 5 වෙනිදාට දෙනවා. මේ දවස්වල ටිකක් දඟලන්නේ තමන්ට ඡන්ද නැති වෙනකොට විනය පරීක්ෂණ තියලා හරි බලපෑම් කරලා හරි ඡන්ද කීයක් හරි එකතු කරගන්න. UNP එක විනාශ කරපු UN සජිත් ප්‍රේමදාස මහත්තයා බලයට ගේන තියෙන අවස්ථාව විකුණපු ඩීල් කාර්යයන්ට මේ වෙලාවේ ඡන්ද දෙන්නේ නැහැ කියන එක මම පැහැදිලිව සඳහන් කරනවා. බැසිල් රාජපක්ෂ මැතිතුමා පොහොට්ටුව හදලා අවුරුදු දෙකක් යනකොට ලංකාවේ ප්‍රාදේශ සභාවල බලය ඇල්ලුවා විතරක් නෙමෙයි පාර්ලිමේන්තු මැතිවරණයකදී පාර්ලිමේන්තු බලය මේ සැරේ අල්ලන්නේ ආසන 140කටත් වැඩි ප්‍රමාණයක් අරගෙන. ඍජුව පොහොට්ටුව ගන්න ප්‍රමාණයත් සහෝදර දේශපාලන පක්ෂත් එක්ක ගන්න ප්‍රමාණයත් බැරුවම අපිට 3-2 ගන්න පුළුවන්. එක්සත් ජාතික පක්ෂයේ කණ්ඩායමක් දැන් අපෙන් කඩාගෙන ගිහිලා වෙනම පක්ෂයකින් මෙවර මැතිවන්නට ඉදිරිපත් වෙනවා. තමුන්නාසලා ළඟට කියනවා රනිල් එලවන්න තමුන්නාසගේ ඡන්ද දෙන්න කියනවා. සිරිකොත අල්ලන්න තමුන්නාසලාගේ ඡන්ද දෙන්න කියනවා. නමුත් මතක තියාගන්න මිතුරුනි මේක මහ මැතිවන්නයක්. මහ මැතිවන්නේදී තමුන්නාසලා ඡන්දයක් දෙන්නේ පක්ෂයේ නායකයා වෙනස් කරන්නවත් පක්ෂයේ මූලස්ථානයක් අල්ලගන්න නෙමෙයි මිතුරුනි. ප්‍රසතියෙන් එක්සත් ජාතික පක්ෂයේ නාම පුරුවයි අලියයි ඉන්නා ඒගොල්ලෝ ගාව. නමුත් පක්ෂය කියන්නේ ඒ දෙක නෙවෙයිනේ. පාක්ෂික කියන්නේ පාක්ෂික ඔක්කොම අපි ගාව ඉන්නවා. අපි ඒගොල්ලෝ නිරබල තියෙන්නේ. ඒගොල්ලෝ අපි ගන්න අපේ පැත්තට කීයටවත්. අධිකාරි මණ්ඩලය මොන තීරණයක් ගත්තත් අපට අදාළ නැහැ. ඒගොල්ලන්ට ඕන තීරණයක් කරන් ඕන දෙයක් කරගන්න කියන්නේ. අපි අපේ යන ගමන මේ විදිහට යනවා සමගි ජන බලවේගයෙන්. ඒගොල්ලෝ ගන්න තීරණ අපිට ඉති ප්‍රශ්නයක් නෙමෙයි. 2020